bit of dandelions, wishing on everyone you'll be mine. මං අද යන්න ලෑස්ති වෙන්නේ නංගිත් එක්ක එළියට. ඒ කියන්නේ අපේ ගෙදර ඉස්සරහට පොඩි වැඩක් තියෙනවා. ඒකට ඕන කරන බඩු වගයක් ගන්න තමයි යන්න හදන්නේ. ඉස්සෙල්ලාම නංගිව ගන්න යන්න ඕනේ. නංගිව ගන්න ගෙදරට යන්නේ නෑ. එයාලගේ අම්මා මගට එක්කන් එනවා කිව්වා. එතනින් මං එයාව ගන්නවා. මං යන්නේ බයික් එකේ හින්දා වීඩියෝ මුකුත් කරන්න බෑනේ. ඊට පස්සේ ඉස්සෙල්ලාම අපි ගියේ එයාගේ ලැප් එක හදන්න දෙන්න. ඊට පස්සේ ඒක හදන්න දීලා ටිකක් වෙලා අපිට එතන ඉන්න වුණා. මොකද සෙනඟ ගොඩක් ඉන්නවා එතන. ඉතින් එයා ඒක හදා ගන්නකම් ඒකත් හදන්න දීලා අපි එළියට බහින්න හදද්දිම හයියෙන් කොහේද තිබ්බ වැස්සක් වැස්සා. වෙලාවට හැබැයි එතනදි වැස්ස. ඉතින් අපි එතන ෂොප් එකේම ටිකක් වෙලා හිටියා. ඊට පස්සේ තමයි ආවේ. කොහොම හරි අපි ආවේ. වේවැලදිනියට තමයි අපි ගියේ. අපිට ඕන කරන ටික බඩු ටික ගන්න. ඊට පස්සේ අපි දෙන්නම එක එක අයිටම් ගෙදරට ඕන කරන ඒවයි. කියන්නේ දැක්කම හරි විදිහට ආස හිතෙන දේවල් හරි අනේ මන්ද ඒ කියන්න තේරෙන්නේ නෑ ගන්න හිතෙනවා. කොහොම හරි නංගිත් ගත්තා මාත් ගත්තා බයික් එකේ ආවි කියලා අමතක වුණා. අන්තිමේට ගොඩක් බඩු අරගෙන බයික් එකේ ගේන්න බැරි තරම් බඩු අරගෙන අන්තිමේට අපි දෙන්න කොහොම හරි අන්තිමේටම මේ ෂොප් එකට ආවා. ඊට පස්සේ මේ ෂොප් එකේ තමයි අඩුවටම තිබ්බේ. මේකේ බඩු ඇත්තටම අඩුයි. අඩුයි කියන්නේ ඉතින් සාධාරණ ගානට තිබ්බා. ලස්සනයි ඒ වගේම. ඊට පස්සේ ඒ ටිකත් අරගෙන අපි දෙන්න අන්න ඔහොම තමයි එන්න ලෑස්ති වුණේ. ඒකත් අරගෙන බූෆිගේ ෂැම්පූ එකත් අරගෙන බෙහෙත් වර්ග බෙහෙත් ටිකත් අරගෙන මං ගෙදර ආවා. ඊට පස්සේ බඩගින්නේ ආවේ. ඊට පස්සේ අම්මා හදලා තිබෙන නූඩ්ල්ස් එකත් කාලා හිටියා..